Our fastest chip, our longest battery life, and our most cinematic camera. The ultimate pro. iPhone 17 Pro. iPhone 17 Pro Max එකේ තියෙන්නේ දැනට iPhone වල තියෙන බලගතුම චිප් එක. ඒ තමයි A19 Pro එක. ඒ වගේම මේකේ අපිට හම්බෙනවා Apple Intelligence. Cinematic videos එහෙම මේකේ හොඳටම ගන්න පුළුවන්. ඒක තමයි මේ ෆෝන් එකේ තියෙන විශේෂත්වය. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු මේ ෆෝන් එක අන්බොක්ස් කරන්න. මං ඉස්සරහම තෝරගත්තේ 17 Pro Max එකේ Cosmic Orange colour එක. මේක 1 TB එකක්. හරි, දැන් අපි යමු මේක අන්බොක්ස් කරන්න. මම මේකේ සීල් එක කඩා ගන්නවා. හරි, දැන් මං සීල් එක කඩාගත්තා. දැන් අපි බොක්ස් එක ඕපන් කරමු. වාව්, මේක තමයි 17 Pro Max එක. මීන් සැරේ එළියට ගන්න ඕනද? හරි ගයිස්, එච්චරයි. මේ වීඩියෝ එක මෙතනින් මං නවත්තනවා. හැබැයි මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න. ඕගොල්ලෝ 17 Pro Max එක ගත්තා නම් ඔයගොල්ලෝ පල්ලෙහාන් කමෙන්ට් කරන් යන්න මං ගත්තා කියලා. අනිත් එක තමයි ගයිස්, මං කවදාවත් ඩබ් කරලා නෑ. මගේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන් යන්න. හායි ගයිස්, එහෙනම් මං ගිහිල්ලා එන්නම් අදට බයි වේවා..